බලන්න ඕගොල්ලොන්ගේ මේ අර ටියුට් එක කෝඩ් බුක් එක ළඟ තියෙනවා නම් ඒකේ පොඩි ප්‍රශ්න දෙකක් තිබුණා. ප්‍රශ්න කීපයක් තියෙනවා මෙතන. ආදානය කරන ලද සංඛ්‍යාවක තෙගුණයට 12ක් එකතු කර ප්‍රතිදානය කිරීම සඳහා Python වැඩසටහනක් ලියන්න. ආදානය කරන ලද සංඛ්‍යාව ඉන්පුට් කරන්නේ. දැන් ওই වීඩියෝ එක කොහොමම පෝස්ට් කළා. වීඩියෝ කොහොමම නවත්තලා දැන් ඕගොල්ලෝ මේකට කෝඩ් එකක් තනියම ලියන්න. කම්පියුටර් එකේ ඒක කෝඩ් කරලා බලන්න. හරිද? කොහොමම පෝස්ට් කරන්න. මම මෙතනින් පස්සේ ඒකේ කෝඩ් එක ලියන හැටි පෙන්නනවා. ඒක අහන් ඉඳලා ඒක බලාගෙන ඕගොල්ලෝ ලිව්වට වැඩක් නැහැනේ. බල තනියෙන් ලියන්න එපාය. ඒ නිසා කොහොමම වීඩියෝ එක පෝස්ට් කරන්න. එතනින් පස්සේ මම කොහොමද කරන්න කියන එක කියලා දෙන්න. ආදානය කරන ලද සංඛ්‍යාවක තෙගුණයට 12ක් එකතු කරපෙන්නේ. එහෙනම් ඉස්සෙල්ලාම සංඛ්‍යාවක් ඉන්පුට් කරන්න ඕන. ඉන්පුට් කරපු සංඛ්‍යාවේ තෙගුණයට, ඒ කියන්නේ තුන් ගුණයට 12ක් එකතු කරලා පෙන්නන්න ඕන. නේද? ආදානය කරන ලද සංඛ්‍යාව. එතකොට ඉන්පුට් කරන සංඛ්‍යාව මොකක් වේද කියන්න බෑනේ. ඒක ඉන්ට් එකක් වෙන්නත් පුළුවන්, ෆ්ලොට් එකක් වෙන්නත් පුළුවන්. නේද? ඕන සංඛ්‍යාවක තෙගුණය අරගෙන ඒකට 12ක් එකතු කරලා පෙන්නන්න ඕන. එහෙනම් මුලින්ම මම Python කෝඩ් එක ලියද්දී මෙන්න ඇතුළත් කරන සංඛ්‍යාව මම ඒ සංඛ්‍යාව x කියලා නම් කරන්න. එහෙනම් x සමානයි input අවශ්‍ය නම් මෙතන වරහන් දෙක ඇතුලේ මේ input එක අරගන්න වෙලාවට පෙන්වන්න ඕන මැසේජ් එකක් අපිට ලියන්න පුළුවන්. enter your number. ඒ වගේ. මම නම් නිකම්ම ලිය. දැන් මේ පේලිය ක්‍රියාත්මක වෙද්දි ප්‍රෝග්‍රෑම් එකට input එකක් දෙන්න පුළුවන් සංඛ්‍යාවක් අපිට ඇතුළත් කරන්න පුළුවන්. ඒ ඇතුළත් කරන සංඛ්‍යාව හැබැයි එක්ස්ට්‍රා ආදේශ වෙන්නේ string විදියට. ඒක කලින් කියලා දුන්නානේ string විදියට. ඒ නිසා ඊළඟ පියවරේදී අපි කරන්න ඕන වැඩේ තමයි මෙන්න මේ string එකක් විදියට ඇතුළත් කරගත්ත සංඛ්‍යාව float වලට හරවන්න ඕන. float වලට හරි int වලට හරි. ඉතින් ඇතුළත් කරන සංඛ්‍යාව මොන වර්ගයේ වේද කියලා කියන්න බැරි නිසා වඩා හොඳයි float වලින් ගත්තා. එහෙනම් ඊළඟට මම ඇතුළත් කරපු x කියන සංඛ්‍යාව plot වලට හරවන. හැරෙව්වාම ලැබෙන උත්තරය මම y ට ආදේශ කරගන්න. එහෙනම් මේක x කියලා කියන්නේ ඇතුළත් කරපු සංඛ්‍යාව. ඒක plot වලට හැරෙව්වාම එන උත්තරය තමයි y කියලා කියන්නේ. නේද? ඊළඟට මේකේ 3 ගුණයට 12ක් එකතු කරන්න ඕන. y කියන සංඛ්‍යාව 3ෙන් ගුණ කරාම තමයි 3 ගුණය ලැබෙන්නේ. Python වල ගුණ කිරීම මෙහෙම කතරයකින් දාන්නේ නැහැ. ඒක අපි දාන්න ඕන මේ වගේ තර ලකුණක්. හරිද? ඔන්න ඇතුළත් කරපු සංඛ්‍යාවේ 3 ගුණය ගත්තා. ඊට පස්සේ ඒ 3 ගුණයට 12ක් එකතු කරනවා. හරිනේ? y වරක් 3 y ගුණ කිරීම 3 එකතු කිරීම 12. දැන් අර ගණිතයේදී වගේ නේද? ගණිතයේ සාමාන්‍ය අපි y ගේ 3 ගුණය කියන එක 3යි y කියලා ලියනවනේ. මේ Python වල එහෙම ලියන්න බෑ. ගණිතයේදීත් මේ 3යි y කියන්නේ 3 වරක් y කියන එකනේ. y වගේ 3 ගුණයක් කියන එකනේ. Python වල ඔක කොහොම ලියන්න බෑ. අනිවාර්යෙන් 3 ගුණ කිරීම y කියලා ලියන්න ඕන. හරිද? මෙහෙම 3යි y කියලා ලිව්වොත් අර වැරදි විචල්්‍ය නාමයක් විදිහට සලකා error එකක් එනවා. හරිනේ? මෙතනින් එන උත්තරේ මම z කියලා ගන්න. එහෙම නැත්නම් z ආදේශ කර. දැන් අපිට පුළුවනි අවසාන උත්තරේ print කරගන්න. ඒ කියන්නේ print z. හරිනේ? එහෙම අපිට ලියන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් ගොඩක් programs අපි අරන් බැලුවොත් අපි ලියන ඒවා වෙන්න පුළුවන්, විභාගයට දෙන ඒවා වෙන්න පුළුවන්, වෙනත් තැනක තියෙන programs වෙන්න පුළුවන්. ඒ වගේ මෙන්න මේ පේලි දෙක ඔයතරම ඔය වගේ පේලි දෙකකට ලියන්නේ නැහැ. ඒක තනි පේලියෙන් ලියනවා. මේක මෙතනදී අල්ල ගන්න. එතකොට ඊළඟ ඒ වගේ ලේසි. මෙතන x කියන කෙනා input වරහන් දෙකට සමානයිනේ. මෙන්න මේ කොටසට සමානයි. ඒ නිසා අපිට x වෙනුවට මෙන්න මේ කොටස ලියන්න පුළුවන්. ඉතින් ඕක ඉස්සරලා මේ කෝඩ් එක පේලි දෙකකට ලියලා පස්සේ අරයා වෙනුවට මෙයා දාලා අඩු කර කර ලියන්නේ නැහැ. වැඩ දෙකක්නේ. ඒ නිසා සාමාන්‍යයෙන් අපි එකපාර ලියනවා. කෙලින්ම ලියද්දී මේ පේලිය මෙහෙම ලියන්නේ නැතිව මං කෙලින්ම ලියනවා plot input කියලා. මෙන්න මේ කොටසෙන් කරන්න input එකක් ගන්න එකනේ. ඔය මම යටින් ඉරක් යන්ද ඒ කොටසෙන් කරන්න input එකක් අරගන්න එකනේ. අපි දන්නවා ඒ අරගන්න input එක string විදියට නේ. ආන්ගේ අරගත්ත string input එක plot වලට හරවලා y ට ආදේශ කරනවා. පැහැදිලිද? ඔය විදිහට ලිව්වම හරි. ඔච්චර. තව ඉතින් ඕනේ නම් නේද? මෙතන y වෙනුවට මේ කෑල්ල ලියලා
z වෙනුවට එහෙම ලියලා මේක තනි පෙළීට ගන්නත් පුළුවන් ඕන. හරි? මෙහෙම ලිව්වත් කමක්. බලන්න ඕගොල්ලෝ ලියපු කෝඩ් එක හරිද කියලා. ඊළඟට දෙවෙනි ප්‍රශ්නේත් බලන්න. දෙවෙනි ප්‍රශ්නේ තියෙනවා අරය හා උස ආදානය කළ විට සිලින්ඩරාකාර වස්තුවක පෘෂ්ඨ වර්ග ඵලය ප්‍රතිදානය කිරීමට Python වැඩසටහන නිර්මාණය කරා. සිලින්ඩරාකාර වස්තුව ඒකේ අර දෙපැත්තේ පියන් දෙකක් තියෙනවා කියලා ගන්න. හරිද? අරය හා උස ආදානය කළ විට සිලින්ඩරාකාර වස්තුවක පෘෂ්ඨ වර්ග ඵලය ප්‍රතිදානය කිරීමට Python වැඩසටහන. දැන් මෙන්න මම එකකුත් කියලා දුන්නා. ඒක ආදර්ශයට අරගෙන දැන් තනියෙන් කරන්න වීඩියෝ එක මෙතනින් පෝස්ට් කරලා. හරි දැන් එහෙනම් මේ මෙතන අපි ඉන්පුට් විදියට දෙන්න ඕනේ. දැන් සිලින්ඩරාකාර වස්තුවක නේද? මේ වගේ සිලින්ඩරාකාර වස්තුවක මේ උඩ පියන තියෙනවා කියලා හිතන්න. පෘෂ්ඨ වර්ගඵලය හොයනවා නම් අපි දැනන් ඉන්න ඕන මේ අරය ඒ වගේම උස. ඔය ටික. පෘෂ්ඨ වර්ගඵලය හොයන සූත්‍රයත් ඕගොල්ලන්ට මතක ඇති. කොහමද හෙව්වේ? එක පියනක් වෘත්තයක් නිසා 5r වර්ග ඒ වගේ පියන් දෙකක් තියෙනවා. වක්‍ර පෘෂ්ඨය ඒක දිග ඇරපුවාම ඍජුකෝණාශ්‍රයක් නැහැදෙන්නේ මේ වගේ නේද? මේ ටින් එක මෙතනින් කපලා දිග ඇරිය. එතකොට ඒකේ මෙන්න මේ දිග සමාන වෙනවා මේකට මෙහෙම දිග ඇරෙන්නේ. මේ වෘත්තයේ අරයට 25r. මේ උස සමාන වෙනවා මේ පළල. එතකොට පෘෂ්ඨ වර්ගඵල වෙනවා දිග වරක් පළල 2යි 5rh. එහෙනම් මේකට එකතු වෙන්න ඕන 25rh. කොහොමනේ සූත්‍රයක් හැදෙන්නේ? 5 කියන කෙනා නියතයක්. මොන සිලින්ඩරේ වර්ගඵලය හෙව්වත් මේ සූත්‍රය පාවිච්චි කළා 5 ගගේ වෙනස් වෙන්නේ නැහැ. ඒක 7 22ම තමයි. 22 බෙදීම 7ම තමයි. මේ සූත්‍රය පාවිච්චි කළා විවිධ සිලින්ඩර් වල වර්ගඵලය හොයද්දි මේ සූත්‍රය මොනවද වෙනස් වෙන්නේ? මේ සූත්‍රය වෙනස් වෙන්නේ මෙන්න මේ r ගයයි h ගයයි. අරය සහ උස. ඒ නිසා අපි ප්‍රෝග්‍රෑම් එකේදී ඒ ප්‍රෝග්‍රෑම් එකට ඉන්පුට් විදියට ලබා දෙන්න ඕන ඔන්න ඔය සිලින්ඩරෙන් සිලින්ඩරයට වෙනස් වෙන කාරණා ටික. ඒ කියන්නේ අරයයි උස. එහෙනම් මුලින්ම මම අරය ඉන්පුට් කරගන්නවා. ඊළඟට උස ඉන්පුට් කරනවා. ඊළඟට ඒ ඉන්පුට් කරගත්ත අරයයි උසයි මේ සූත්‍රය පාවිච්චි කරලා වර්ගඵලය හොයලා අදාළ වර්ගඵලය ප්‍රතිදානය කරනවා. එහෙනම් මෙන්න ඉස්සලම r සමානයි අරගන්න ඉන්පුට් එක ස්ට්‍රින්ග් වලින් හම්බ වෙන්නේ. ඒ ස්ට්‍රින්ග් වලින් හම්බ වෙන ඉන්පුට් එක ප්ලොට් වලට හරවලම r ට ආදේශ කරගන්න. එහෙනම් ඒක ලියන්න ඕන ප්ලොට් වලට හරවන්න මොකක්ද හරවන්නේ? අපි ලබා දෙන ඉන්පුට් එක. හරිද? අපි ලබා දෙන ඉන්පුට් එක ප්ලොට් වලට හරවලම r ට ආදේශ කරනවා. ඒ විදිහටම h ට ආදේශ කරනවා අපි ලබා දෙන ඉන්පුට් එක ප්ලොට් වලට හැරෙවුවාම ලැබෙන උත්තර. දැන් r සහ උස හොයලා ඉවරයි. හරි නේද? ඊට පස්සේ අපිට ඕන වෙනවා අදාළ වර්ගඵලය ගණනය කරන්න. එහෙනම් ලියනවා a සමානයි කොහමද හොයන්නේ? 2 ගුණ කිරීම 22 බෙදීම 7 මෙහෙම ලියන්න බෑ. Python වල 22 බෙදීම 7 බෙදීම ඔහොම නෙවෙයිනේ ලියන්නේ. බෙදීම ලියන්න ඕන ඇරරයක් ගහලා. 22 බෙදීම 7 එහෙනම් මේ තියෙන 5 ගේ අගය වරහන් නැතත් කමන්නේ. ඊට පස්සේ r වර්ග දැනට මම ඒ r වර්ග කියන එක මෙහෙම ලියන්නම්. ಗುಣ කිරීම r වරක් ಗುಣ කිරීම r කියන. ගණිත කර්ම ගැන අපි පස්සේ කතා කරනවා. ඇත්තටම මේ ಗುಣ කිරීම මෙතන r ගේ වර්ගය ලියද්දී අපිට ඒක මෙහෙම ලියන්න පුළුවන්. හරිද? r ගේ වර්ගය. වර්ගය කියන්නේ දෙවෙනි බලයනේ. මේ බලය කියන එක ලියද්දී තරු දෙකක් දාලා ලිය. හරිද? r ගේ වර්ගය. එහෙනම් මේ තියෙන 25r වර්ග ධන 2යි 5r h. හරිනේ? 2යි 5r h. දැන් මෙතන 5 කියන එක ලියන්නේ නැහැ. මොකද 5 කියලා එකක් Python වල නැහැ. අවසානයේ print කරනවා හොයාගත්ත වර්ගඵල.
ඔච්චරයි කෝඩ් එක. බලන්න ඔයාලා ලියපු එක හරිද කියලා. ඕකට අමතර දේවල් තව එකතු වුණාට කමක් නැහැ. ඒරියා සමානයි සර්ෆේස් ඒරියා නේ සමානයි A එහෙම වර්ගඵල. හරිද? හොඳම කෝඩ් එක හොඳම ප්‍රශ්නය ඊළඟ ප්‍රශ්නය. පොඩ බලන්න. y සමානයි mx ධන c ආකාරයේ රේඛාවක කිසියම් ලක්ෂ දෙකක ඛණ්ඩාංක ආදානය කළ විට එම රේඛාවේ සමීකරණය ප්‍රතිදානය කිරීම. xi ඛණ්ඩාංකයන් වෙන වෙනම ආදානය කරනු ලැබේ. y සමානයි mx ධන c ආකාරයේ රේඛාවක කිසියම් ලක්ෂ දෙකක ඛණ්ඩාංක ආදානය කළ විට එම රේඛාවේ සමීකරණය ප්‍රතිදානය කිරීම. xi ඛණ්ඩාංක වෙන වෙනම ආදානය කරනු ලැබේ. දැන් කරමු බලන්න. ක්‍රමයක් කල්පනා කරලා කරන්න බලන්න.